හෙලෝ ඔයාලට කොහොමද? ඔයාලා හොඳින් ඉන්නවා කියලා මම හිතනවා. ඉතින් අද අපිට දවසම රිහර්සල් තිබිලා දැන් තමයි හොටෙල් එකට අය ඇවිල්ලා ඩිනර් අරගෙන මේ කාමරයට ආවේ වැදගත් පණිවිඩයක් ඔයාලට කියන්න. ඊට කලින් මම ස්තුතිවන්ත වෙනවා මට ලබා දෙන සහයෝගයට සහ ආදරයට ඒ දිරිගැන්වීම් වලට. මොකද දැන් තමයි තරගාවලියේ තීරණාත්මකම කොටස ඇරඹිලා තියෙන්නේ. ඉතින් ඔයාලා ලබා දෙන ආදරය සහ සහයෝගය මට ගොඩක් වටිනවා මේ වෙලාවේ. ඒත් එක්කම දෙනෙක් අහන ප්‍රශ්නය තමයි අපිට තවමත් තරගාවලියේ ඉදිරියට යන අවස්ථාවක් තියෙනවද කියන එක. අපිට අවස්ථා ඕන තරම් තියෙනවා. ඒ අවස්ථාව ගන්නෙ කොහොමද? එතනට අපි යන්නේ කොහොමද? ඒකට කොහොමද ඔයාලගේ සහයෝගය අවශ්‍ය වෙන්නේ කියලා කියන්න තමයි මං ආවේ. මං ලොකු සහයෝගයක් කලින් ලැබිලා තිබුණේ නැහැ. හැබැයි අපිට ඒක දැන් දකින්න ලැබෙනවා. ඉතින් මම හරිම සතුටු වෙනවා ඒක ගැන. ඉතින් මං හරි කැමති මිස් වර්ල්ඩ් සංවිධානයටත් ඒක දකින්න ලැබෙන්න තියෙනවා නම් ඒක හරි ලොකු දෙයක්, විශේෂයෙන්ම ලංකාව වගේ රටක.